අද අපි Samsung Galaxy M51 ෆෝන් එක ගැන රිවිව් එකක් තමයි මේ වීඩියෝ එකෙන් ඔයාලට ගේන්න බලාපොරොත්තු වෙන්නේ. අපිට එයාලා දැනට ලොන්චින් ප්‍රයිස් එක විදියට $370කට තමයි මේ ෆෝන් එක නිකුත් කරලා තින්නේ. ඔයාලට Galaxy A71 ගැන අයිඩියා එකක් තියෙනවා මේ ෆෝන් එක එක්ක Galaxy A71 ෆෝන් එක ගොඩක් දුරට සමාන බවක් තියෙන බව ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට බොක්ස් එක මුලින්ම මේ විදියට ගත්තට පස්සේ ඩිවයිස් එක මුලින්ම බලා ගන්න පුළුවන්. ඊට පස්සේ 25V super fast charger එකක් මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන්. earbuds දෙකක් ඒ වගේම USB type C to type C charging cable එකත් බලා ගන්න පුළුවන්. ඒ වගේම sim ejecting tool එකත් paperworks ටිකත් මේ විදියට සුපුරුදු පරිදි ඔයාලට බොක්ස් එකේ බලා ගන්න පුළුවන්. ඩිවයිස් එක ගැන කතා කරොත් ඩිවයිස් එක ඉන්ෆිනිට් ඕ ඩිස්ප්ලේ එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ටියර්ඩ්‍රොප් ඩිසයින් එක නැති නිසා ඩිස්ප්ලේ එක යූස් කරන්න ටිකක් පහසුයි. කැමරා සෙටප් එක ගැන කතා කරොත් කැමරා සෙටප් එකත් Galaxy A71 කැමරා සෙටප් එකට ගොඩක් දුරට සමානයි. ඩිවයිස් එකේ බෑක් සයිඩ් එක, ඒ කියන්නේ බෑක් එකේ ඩිසයින් එක ගැන කතා කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් ග්ලාසි රිෆ්ලෙක්ටිව් බෑක් එකක් ඩිවයිස් එකේ තියෙනවා. ඒ වගේම මේ ඩිවයිස් එකේ ඉලෙක්ට්‍රිකල් බ්ලූ වගේම සිලෙටිකල් බ්ලැක් කලර්ස් වලින් අපිට ගන්න පුළුවන්. ඊට පස්සේ මම ඩිවයිස් එකේ තියෙන thickness එක ගැන කතා කරොත් මේ ඩිවයිස් එක සාමාන්‍ය ඩිවයිස් එකට වඩා ටිකක් thickness එක වැඩි. ඒ වගේම ඩිවයිස් එක උඩින් බැලුවට පස්සේ අපිට මේකේ කැමරා එක එළියට ඇවිල්ලා තියෙන විදියට බලා ගන්න බෑ. ඒ වගේම ඩිවයිස් එකේ දකුණු පැත්තේ volume rockers දෙකක් ඒ වගේම power button එකත් බලා ගන්න පුළුවන්. මේ power button එකේදී එයාලා fingerprint එකත් එක්කම තමයි මේ power button එක හඳුන්වලා දීලා තියෙන්නේ. ෆෝන් එකේ left side එක බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ SIM tray එක තියෙනවා. මේ SIM tray එකේ SIM දෙකක්, ඒ කියන්නේ dual SIM tray එකක් තමයි එයාලා මේ ෆෝන් එකේ අපිට හඳුන්වලා දීලා තියෙන්නේ. ඒ වගේම micro SD card එකක් ඒකේ වලට බලා ගන්න පුළුවන්. ඒ වගේම bottom එකේ mic එකත් ඒ වගේම top එකේ mic එකත් සාමාන්‍ය mic දෙකක් විදියට මෙයාලා මේ device එකේ අපිට හඳුන්වලා දීලා තියෙනවා. ඒ වගේම ෆෝන් එකේ bottom එක බැලුවොත් headphone jack එක ඒ වගේම type C port එකත් speaker port එකත් අපිට බලා ගන්න පුළුවන්. මේක A71 ෆෝන් එකේ similar display setup එකක් අපිට මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම hole punch cut off එක ගැන කතා කරොත් A71 වලට ගොඩක් දුරට සමානයි. ඒ වුණාට Galaxy S20 hole punch cut off එකට වඩා මේකේ cut off එක ටිකක් ප්‍රමාණයෙන් විශාලයි. ඒ වගේම Note 20 Ultra ෆෝන් එකත් එක්ක ගත්තොත් Note 20 Ultra ෆෝන් එකේ edges වලට වඩා මේකේ soft edges තියෙන හින්දා ෆෝන් එක යූස් කරන්න ටිකක් පහසුයි. එතකොට මම මේ ෆෝන් එකේ තියෙන අනිත් විස්තර ටිකත් ඔයාලට මෙන්න මේ විදියට වීඩියෝ එකේ දානවා. ඔයාලට මේ ඩීටේල්ස් වලින් තවත් ෆෝන් එක ගැන අයිඩියා එකක් ගන්න පුළුවන්. මේ වගේ හැමදාම ෆෝන් ගැන රිවිව්ස් මුලින්ම බලන්න ඕන නම් අපේ channel එක subscribe